පෑන කිව්වම සාමාන්‍යයෙන් අපි හැමෝටම මතක් වෙන්නේ එදිනෙදා අපි නෝට් එකක් ලියන්න ගන්න පොඩි පෑනක්. හැබැයි අද කතා කරන්නේ ඒ වගේ පෑනක් ගැන නම් නෙමෙයි. මේ පෑනේ විශේෂත්වය ගැන කතා කරනවා නම් පෙන් ෆියුචර් කියන මැජිකල් පෙඩස්ටල් එකක් මේ පෑන සතු වෙනවා. ඒක තමයි මේ පෑනේ විශේෂත්වය වැඩි වෙන්නම හේතුව. ඒ වගේම මේක ෆ්ලෝටින් ගතියක් තියෙනවා වගේම මේ පෑනේ පෙඩස්ටල් එක උඩ තියෙනවා වගේ පේනවා. ඒකෙන් වෙන්නේ මේ පෑන පාවෙන ගතියක් පෙන්නුම් කරන්න උත්සාහ කරනවා. එයාක්‍රාෆ්ට් ග්‍රේඩ් ඇලුමිනියම් සිංක් ඇලොයි සහ ස්ටේන්ලස් ස්ටීල් එහෙමත් නැත්නම් කැරට් 18 ගෝල්ඩ් F නිබ් එකක් මේ පෑන සතු වෙනවා. ඒ වගේම ස්කිම් ඉන් කාට්‍රිජස් එකක් වගේම ස්ක්‍රිබ් ඉන් DN කාට්‍රිජස් එකක්. එහෙම නැත්නම් රෙෆ්‍රිජරේටර් එකක් මේ පෑන සතු වෙනවා. සාමාන්‍ය මේ පෙඩස්ටල් එක සහිත මේ පෑනේ මිල වෙන්නේ රුපියල් 15,000 19,000 අතර වගේ වෙනසක් වෙනවා. හෝවා පෙන් ෆියුචර් ෆවුන්ටන් පෙන් එකක් වෙන මේක සාමාන්‍යයෙන් මැනුවල් එකක් සමග තමයි අපිට භාවිත කරන්න එන්නේ. මේ මැජිකල් පෙඩස්ටල් එක නිසාම මේ පෑනේ වටිනාකම මේ තරම් වැඩි ප්‍රමාණයක් වෙලා තියෙනවා. ඉතින් පොඩ්ඩක් හිතලා බලන්න අපි එදිනෙදා පාවිච්චි කරන සාමාන්‍ය පෑනක් වගේද මෙන්න මේ මැජිකල් පෙඩස්ටල් පෑන කියලා.